ජනප්‍රිය ගායිකාවක් නිසා අකාලයේ ජීවිතයෙන් සමුගෙන ගිය ජනප්‍රිය ගායක ප්‍රින්ස් උදය ප්‍රියන්ත රෝගීව සිටි කාලේ ළඟින්ම සිටි ආදරණීය නැගණියද ජීවිතය හැර යයි. මෙන්න දැන් ලැබුණු කනගාටුදායක පුවත. සඳ කුමාරියක් ගීතයෙන් එක රැයකින් ජනප්‍රිය වී අදටත් රසික හදවත් වැළඳ ගන්නා බොහෝ ගීත ගායනා කළ ප්‍රින්ස් උදය ප්‍රියන්ත ගායන ශිල්පියා ජීවිතය හැර ගොස් මේ වන විට බොහෝ කලක් වනවා. තරුණ කාලයේදීම මෙසේ අකාලයේ සමු ගැනීම පිළිබඳව එක්තරා ජනප්‍රිය ගායන ශිල්පිනියකගේ ආදර කතාවක් පිළිබඳවද ඒ දිනවල ප්‍රසිද්ධව තිබුණා. අවසානයේ රෝගී වී කලාවට අවශ්‍ය මොහොතේ ප්‍රින්ස් උදය ප්‍රියන්ත ජීවිතයෙන් සමුගත්තා. මේ වන විට සිටියා නම් ඔහුද චාමර වීරසිංහයන් මෙන් හදවතේ ගායන ශිල්පිනිය වනු නොඅනුමානයි. ප්‍රින්ස් බොහෝ කලක් රෝගීව සිටි අතර එම කාලයේ ඔහුගේ සියලු කටයුතු ළඟින්ම සිට කරනු ලැබුවේ ඔහුගේ නැගණිය වන සිරෝනි ප්‍රියංගිකායි. තම සහෝදරයා වෙනුවෙන් කැප වූ ඇයද මේ වන විට අද දිනේ ජීවිතයෙන් සමුගෙන ගොස් තිබෙනවා. දේහය බලපිටිය රෝහල අසල කරන්දෙනිය අවමංගල ශාලාවේ තැන්පත් කර තිබෙනවා. අයියා වෙනුවෙන් ජීවිතය කැප කළ නැගණිය ඔබට නිවන් සුව ලැබේවා.